এবং গিফট করতে মাটার ডেটা ঠিক আছে ওকে আপনার নয় গিফট কার্ড कब कोई मिनट नया आपको मना करते सदन का साडोडे से टी कर लेडे से टी कर द वस्तु नगर हरियाम में है कब माय कब कोई मिनट अल्लाह हरियाम में මන් තනියුණා කියන එක කවුද බං හරි ඔය නම තියෙන ගොඩක් කින්නා කියන එකද ගොඩක් නෙමේ බං දලක් දැම්මොත් අර මම ෆ්‍රෙන්ඩ් එකේ දුන්නේ මම ලිස්ට් එකේ දුන්නේ කින්න ඔබ නේනම තියෙන ඔන්න එකම නම දාන්න දිනවත් නේ දිනවා නේද රවුන්ඩ් එක නේනම මට දාන්න දෙන්න මම දැන් ඔව ගහන්නුනේ ගහන්නුනේ මිතා ගැදියන් වැඩි 600ක් කරලා බලන්නවද 600ක් කරන්න නිකන් ආදල් එකට කොහමරන් නැතිවද Thank you so much Kevin Kallar අප 75 stars දෙනවා Thank you so much මම කාගෙද දැන් මේ බෑන් එකක් තියෙනවා නේද මොකද මොකක් මේ වගේ කික් එක තමයි දවාරයි මන් තුරෙන් ඉන්නේ මේ නදරන්නේ මාරේ කිව්වේ මාරේ मम्मी गांधी बांग